හෙලෝ ඔයාලා මේක තුලා ඉන්නේ Python සිංහල කෝස් එකේ කරන 15 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදී කියලා දෙන්න හදන්නේ කොහොමද user input එකක් Python වල ගන්න කියලා. ඉතින් PyCharm software එක තමයි මම මේකට use කරන්නේ. එහෙම නැත්නම් ඔයාලට Google search කරලා run python online කියලා ගැහුවොත් Python online run කරන්න පුළුවන් website ඕන තරම් හොයාගන්න පුළුවන්. ඉතින් මම කලින් හදාගත්ත project එක මේ විදිහට PyCharm software එකෙන් open කරගන්න. ඉතින් අපිට user input එකක් ගන්න නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ input කියන function එක. ඉතින් කලින් Python versions වල නම් තිබ්බේ raw input කියලා එකක්. ඉතින් අලුත් version එකක් නම් ඔයා පාවිච්චි කරන්නේ කෙලින්ම මේ input කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ input කියන එක assign කරගන්නම් අලුත් variable එකකට name කියලා. ඉතින් මම දෙන්නම් input කියලා. ඊට පස්සේ දැන් මේක රන් කරගත්තොත් අපිට මෙතන මුකුත් බලාගන්න පුළුවන් වෙන්නේ නැහැ. අපිට මොන හරි එන්ටර් කරන්න නම් පුළුවන්. අපිට ඉතින් මේකට මොන හරි මැසේජ් එකක් පෙන්වන්නත් පුළුවන් මේ input කියන එක ඇතුලේ. මෙතන දෙන්න පුළුවන් value එකක්. මම දෙන්නම් enter your name කියලා. ඉතින් අපිට මේ ආගියුමන්ට් එකක් මේ විදිහට දාගත්තට පස්සේ ඔන්න දැන් අපිට මේ enter your name කියන එකෙන් පස්සේ තමයි අපි අර value එක enter කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙතෙන්දී දැන් මේ enter your name කියන එකට එහා පැත්තේමනේ මේ input type කරන්න පුළුවන් තැන ආවේ. මට දෙන්න ඕන අලුත් line එකක්. මම දෙන්නම් ඒකට මේම // එක ඊට පස්සේ n. ඔන්න දැන් අපිට අලුත් line එකක තමයි අර value එක enter කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මගේ නම string එකක් විදිහට මෙතනදි දුන්නාම ඒකෙදි error එකක් එනවා name error කියලා. ඉතින් අපි මේක ආපහු run කරගත්තොත් ඊට පස්සේ number එකක් enter කරොත් මේ විදිහට එතකොට error එකක් එන්නේ නැහැ. ඒකට හේතුව මේ දැන් මම මේ කෝඩ් කරන්නේ PyCharm කියන software එකේ. ඉතින් මම මේකට හම්බෙලා තියෙන Python version එක බැලුවොත් Python space ඊට පස්සේ dash v කියලා ගහලා මෙතෙන්දි මට බලා ගන්න පුළුවන් මේකේ Python version එක 2.7.1.6 කියලා. ඉතින් අපිට මේකෙදි use කරන්න පුළුවන් වෙන්නේ raw underscore input එක. ඒකෙදි තමයි අපිට string එකක් user input එකක් විතර ගන්න පුළුවන් වෙන්නේ. එතකොට දැන් මෙතෙන්දි මම මෙහෙම දුන්නොත් ඕන දැන් error එකක් නැතුව මේක run වුණා. දැන් මම මේක print කරගන්න print name. එතකොට අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අලුත් versions වල නම් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම බලන්නම් Python run කරන්න පුළුවන් website එකකට ගිහිල්ලා Python run online කියලා ඔන්න එකක් හම්බුණා tutorials point එකේ. ඉතින් මම මෙතන enter කරන්නම් name සමානයි ඊට පස්සේ input ඊට පස්සේ මම pass කරන්න your name කියලා. දැන් මේක run කරගත්තොත් අපිට මෙතෙන්දි බලා ගන්න පුළුවන් මෙතන error එකක් පෙන්නනවා මොකක් හරි මේ වෙබ්සයිට් එක සපෝට් කරන්නේ නැහැ. මම වෙන මේකකට යන්න මේකට ගිහලා බලන්න online python compiler කියලා එකක් තියෙනවා. මේක දෙන්න name ඊට පස්සේ input දැන් මම දෙන්න your name කියලා. ඊට පස්සේ මම මෙතන assign කියලා ගහගන්න. ඔන්න දැන් මේකේ නම් error එකක් නැතුව print වුණා. මොකද මෙයාලා පාවිච්චි කරන්නේ අලුත්ම Python version එක වගේ. ඒ දැන් මේකෙදි පාවිච්චි කරන්නේ පරණ version එකක් නිසා අපිට string එකක් ගන්න ඕන raw input කියන එක පාවිච්චි කරන්න වෙනවා. එහෙම නැත්නම් මොකක් හරි number එකක් ගන්න ඕන නම් input කියන එකම පාවිච්චි කරන්න පුළුවන්. මම දෙන්නම් මේක ඇතුලේ enter your age කියලා. ඊට පස්සේ
මම මේකේ variable name එක වෙනස් කරගන්න age කියලා. ඊට පස්සේ print කරගන්න age කියන එක. ඔන්න දැන් මම මෙතෙන්දී 12 කියන එක දුන්නොත් 12 කියන එක print වෙනවා. එතකොට දැන් අපි මේ age කියන එකේ type එක බලමු. මෙහෙම type කියන function එක ඇතුලේ මේ age කියන එක pass කරන්න තියෙන්නේ. එතකොට මම මේකේ input එක දෙන්නම් 12 කියලා. එතකොට ඔන්න type එක int කියලා මෙතෙන්දී ආවා. හැබැයි අපි මෙතන raw input කියන එක ගත්තොත් ඊට පස්සේ enter කරන්නේ 12 වුණොත් එතකොට input එක දෙන්නේ අපිට string එකක් විදිහට. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඒකේ type එක str කියලා තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ අවස්ථාවල් වලදී අපිට මේ string එක integer එකක් විදිහට ඔපරේට් කරන්න බෑනේ. අපිට ඒක කන්වර්ට් කරගන්න වෙනවා. එහෙම නැත්නම් user input එක ගන්න වෙලාවෙදිම අපිට ඒක කන්වර්ට් කරගන්න පුළුවන් මේ විදිහට int කියන එක ඇතුලේ මේ input කියන function එක pass කරලා. ඉතින් ඔන්න දැන් අපිට පුළුවන් මෙහෙම 12 කියලා enter කරොත් අපිට මේකේ output එකක් විදිහට මේකේ type එක ගන්න int කියලා. අපි එහෙම මේ string එක integer වලට convert කරගත්තේ නැත්තම් දැන් හිතන්න දැන් මම මේක අයින් කරා. ඊට පස්සේ මේ age කියන එක එකතු කරනවා age කියන එකේ. ඊට පස්සේ මම 12 කියලා මෙතන type කරනවා. 12 කියලා තමයි එන්නේ. මොකද මේක string එකක් නිසා මේකට තව string එකක් එකතු වෙලා තමයි මේකෙන්න result එක එන්නේ. හැබැයි අපි මේක අපහු convert කරගත්තොත් int වලට ඔන්න දැන් 24 කියන එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේක PyCharm එකේ අලුත් version එක නම් පාවිච්චි කරන්නේ. අපිට සමහර විට ඒකේ Python version එක අලුත් version එක විදිහට බලා ගන්න පුළුවන් වේවි. දැන් මේක macOS නිසා මට Python version එක ලැබිලා තියෙන්නේ. ඉතින් මම enter කරන්න. එතන exit ගිහිල්ලා ඊට පස්සේ python space.v කියලා. එතකොට 2.7 කියන එක තමයි මට හම්බෙලා තියෙන්නේ. ඉතින් Windows වල නම් අලුත්ම version එක බලා ගන්න පුළුවන් මේ PyCharm software එකේ. ඉතින් මට මෙතන input කියන එක දුන්නොත් මට මේක convert කරගන්න ඕන වෙන්නේ නැහැ. මොකද එතකොට ගන්නෙ integer එකක් නිසා. දැන් මම මෙතන 12.5 කියලා දුන්නොත් 25.0 වෙනවා. ඒ කියන්නේ දැන් අපි මේක check කරමු type එක age කියලා. ඊට පස්සේ මම මෙතන 12.5 කියලා දෙන්නම්. එතකොට මෙතෙන්දී float කියන එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මේකෙන් identify කරගන්නවා මේකේ type එක මොකක්ද කියලා. හැබැයි input එක ගනිද්දිම එයාම identify කරගන්නවා මේක numeric value එකක් නම් ඒකේ type එක float ද integer ද කියලා. ඉතින් අන්තිමට මම පොඩි calculation එකක් කරලා පෙන්නන්නම්. මම දෙන්න number 1 කියලා. ඊට පස්සේ මම මේක assign කරගන්නම් input enter number 1 කියලා දෙන්න. ඊට පස්සේ මම ආපහු number 2 කියලා එකක් හදාගන්නම්. ඊට පස්සේ මම දෙන්න enter number 2 කියලා. ඔන්න ඊට පස්සේ මට පුළුවන් මේකදී අපි call කරමු cal type කියලා. ඊට පස්සේ මම input එකක් ගන්න string එකක් විදිහට. ඉතින් මට ඒකට use කරන්න පුළුවන් raw input කියලා. ඊට පස්සේ මම දෙන්න enter symbol කියලා. ඉතින් ඊළඟට මම පාවිච්චි කරන්න යන්නේ if statement එකක්. මම හිතන්නේ මම දැනටවත් if statement ගැන කතා කරලා නැහැ. ඔබ දැනට බලා ගන්න. මම කරන්න යන්නේ දැන් මේ call type කියන එකේ user දෙන symbol එක මොකක්ද? ඒ කියන්නේ
ධන ලකුණුද ඍණ ලකුණුද ගුණ කිරීමද බෙදීමද කියලා බලනවා. ඉතින් මම ඒක කරන්නේ මෙහෙමයි. if දැන් ඊට පස්සේ මම මේක බලනවා call type dot නෑ call type එක සමානද බලනවා plus එකට. ඊට පස්සේ මම මේ විදිහට colon එක දාගෙන ඔන්න දැන් මට පුළුවන් number 1 එකතු කරන්න number 2 එකට. ඊට පස්සේ මම මේක assign කරගන්න අලුත් variable එකට results කියලා. ඉතින් ඊට පස්සේ මට පුළුවන් මෙහෙම print කරන්න results කියන එක. හරි. ඉතින් දැන් අපි මෙතන කොයිලෙත් results කියන එක පල්ලෙහා තියෙන ඒවාට දාගන්න ඕනේ. මම මෙහෙම result කියන එක උඩම දාගන්න. මම ඒකේ default value එක විදිහට 0 කියලා දාගන්න. 0.0 කියලා. ඊට පස්සේ අපිට පුළුවන් අන්තිමට මේ print කරගන්න එක කරන්න. මේක if statement වලින් ඔක්කොම check කරාට පස්සේ ඊට පස්සේ මම මෙතන if කියලා එකක් දාගන්නවා. ඒ කියන්නේ call type එක සමාන වෙන්නේ නැත්නම් plus එකට මම මේක check කරන call type එක ඍණ එකට. ඊට පස්සේ මම colon දාගෙන මේ විදිහට result එක සමාන කරගන්නවා number 1 අඩු කිරීම number 2. ඊට පස්සේ මම තව elif එකක් දාගන්නවා. ඒකට මම දාගන්නවා call type ඒක සමානද බලනවා ගුණ කිරීම. ඒ කියන්නේ තරු ලකුණට. ඊට පස්සේ colon එක දාගෙන මම result එක සමාන කරන්න number 1 ගුණ කිරීම number 2. ඊට පස්සේ අන්තිම එක මම ඒකටත් elifම කියලා දාගන්නවා. නැත්නම් user වෙන මොනවා හරි input එකක් දුන්නොත් මේ symbol එකට එපාර ඒක බෙදන්න නිසා මම මෙතන දෙන්නම් call type සමානද බලනවා බෙදීමේ ලකුණට. ඒ කියන්නේ මේ slash එකට ඊට පස්සේ colon. ඔන්න දැන් මට පුළුවන් result කියන එක සමාන කරන්න number 1 බෙදීම number 2. හරි. දැන් මම else එකක් දාගන්නවා. ඒ කියන්නේ user වැරදි input එකක් දුන්නොත් මේ symbol එකට මම දෙන්න result එක නෑ result එක නෙමෙයි මම print කරන්න මෙහෙම your symbol is wrong කියලා. හරි. ඔන්න දැන් අපිට අන්තිමට පුළුවන් print කරන්න result කියන එක. හරි. දැන් මේක මම run කරගන්නවා. මම මෙතන අලුත් line එකක් විදිහට තමයි මේ input ගන්න ඕන. ඒක නිසා මම මෙතන /n කියලා දෙන්න /n. මෙතනත් දෙන්න /n. මෙතනත් දෙන්න /n කියලා. හරි. ඉතින් මම පළවෙනි නම්බර් එක විදිහට දෙන්නම් 100. දෙවෙනි නම්බර් එක විදිහට දෙන්නම් 200. ඊළඟට සිම්බල් එක එන්ටර් කරන්න කියලා මම දෙන්න එකතු කිරීමේ ලකුණ. ඔන්න දැන් අපිට 300 කියලා ආවා. මේක 200යි මේක 100. මම මේක ආපහු රන් කරගෙන වැරදි වැලියු ටිකක් දෙන්නම්. ඒ කියන්නේ 100 ආපහු 100. ඊට පස්සේ මම මෙතන සිම්බල් එක දෙන්න s කියලා. එතකොට your symbol is wrong කියලා ආවා. හැබැයි මේ 0.0 print වුණා. මොකද අපි මේක print කරගන්නේ අන්තිමට නිසා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඉගෙන ගත්තා නම් මේ දේවල් අනිවාර්යයෙන්ම subscribe කරන්න මගේ YouTube channel එකට follow කරන්න මාව Instagram එකේ.